කතා කරන්න යන්නේ CyberLink PhotoDirector කොහොමද ජීවිත කාලයක් ඉන්ස්ටෝල් කරගන්න කියලා. කරන software එකට දාලා link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ෆයිල් එක download කරගෙන application එක උඩ right click කරලා run දෙන්න. මෙන්න මේකේ අදාළ භාෂාව තෝරලා next කරන්න මම ඉංග්‍රීසි භාෂාව තෝරනවා. next එක ක්ලික් කරලා මේක ඉන්ස්ටෝල් වෙන්නේ විනාඩි 10ක් විතර යනවා. software install වෙලා ඉවරයි. දැන් තියෙන software එක activate කරගන්න. accept and continue වල click කරලා මේකට activate කරගන්න අපිට key එකක් ඕන. ඒ key එක download කරපු file එකේ තියෙනවා. pad එක open කරගෙන මම key එකක් copy කරගන්නවා. keyboard එකේ control C එක ඔබලා දැන් දෙවිලා control A V එකයි press කරලා copy කරගත්ත එක paste කරලා දෙනවා. මොකටද දෙන්නේ මේකට? අනිත් software activate කරගෙන ඉවරයි. මේක මෙහෙම වැඩ කරාට අපිට මේක මෙහෙම activate කරගෙන වැඩ කරන්න වෙන්නේ දවස් 30ක් විතරයි. ඒකට අපි කරන්න දෙන්නේ පොඩි දෙයයි. මම මේ වීඩියෝ එක අන්තිමට එකත් කියලා දෙනවා. ෆොටෝ එකක් මේ ෆොටෝ එක තෝරගෙන ඕපන් කරලා බලමු අපි. ඒකට ටිකක් දාලා ඕකේ දෙන්න. ඒක වැඩ කරා. දැන් මේක track කරගන්න ඕන. කරගන්න තියෙන track කියන ෆයිල් එක උඩ right click කරලා extract කරගෙන copy කරගෙන software උඩ right click කරලා ගිහලා open file location ගිහලා ලැබෙන මෙනු එකේ open file location වල ක්ලික් කරලා අර කලින් copy කරගත්ත ෆයිල් එක මේකට paste කරගන්න. මම කලින්ම copy කරගෙන තියන්නේ continue කරගන්න. දැන් මේක උඩ double click කරන්න. දැන් මේක yes දෙන්න. හරි දැන් සාර්ථක software එක අපේ කම්පියුටරේ ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. මේක ඕකේ කරලා දැන් අපිට මේක ඕනේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කිසි අවුලක් නැතුව. එහෙනම් මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.